සුබ දවසක් කියලා පිළිගන්නවා SL Tech Planet YouTube channel එකත් එක්ක. ඉතින් මම අද මේ වීඩියෝ එක අරන් ආවේ Photoshop tutorial එකක් ගැන. ඉතින් මේ tutorial එකෙන් අද කරන්නේ කොහොමද මෙන්න මේ වගේ ලස්සනට mockup එකක් design කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා එහා තියෙන bell icon එකත් click කරන්න. ඉතින් අපි වීඩියෝ එක දානකොට tutorial එකට යමු. මුලින්ම කරන්න තියෙන්නේ පල්ලෙහා description box එකේ මම දාලා තියෙන link එක click කරලා මෙන්න මේ website එකට යන්න. ඉතින් මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයාලට මෙතන පේනවා ඉතින් Anthony Boyd graphics කියලා තියෙනවා. මේක පල්ලෙහාට scroll down කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන download mockup කියලා option එකක් තියෙනවා. ඉතින් එන්නේ click කරන්න. click කරාට පස්සේ ඔයා මේක download වෙන්න පටන් ගන්නවා. download වුණාට පස්සේ ඔයාලට තියෙන මේ file එක extract කරගන්න. දැන් අපි බලමු කොහොමද මේක extract කරගන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම ගන්න ඕනේ ඔයාගේ display එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ download කරගත්ත location එක හොයාගෙන ඔයාලට තියෙන්නේ මේ විදිහට මේ file එක extract කරන්න. ඉතින් මම මේ විදිහට double right click කරලා extract here කියන option එක click කරනවා. ඉතින් මේක extract වෙන්න පටන් ගන්නවා. මේක නම් එච්චර වෙලාවක් යන්නේ නැහැ. තාපර පාක් වගේ විතරයි වෙලාවක් යන්නේ. හරි ඉතින් මේ විදිහට open වුණාට පස්සේ මේ file එක click කරලා පස්සේ ඔයාලට මෙතන මේ document එක open කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට Photoshop එකට ගිහිල්ලා open කියලා මේ location එක හොයාගෙන ඔයාගලන්ගේ මේ file එක open කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදීම මේක open කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහේ interface එකක් තමයි ඔයාලට ඊට පස්සේ open වෙන්නේ. ඉතින් මේ විදිහට open වුණාට පස්සේ ඔයාලට පේනවා ඉතින් Anthony Boyd logo එකත් එක්ක can එකක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට open වුණාට පස්සේ ඔයාලට පේනවා ඉතින් පල්ලෙහාන් design කියන option එකක් තියෙනවා. ඉතින් ඉන්නේ click කරාට පස්සේ මෙන්න මේ විදිහට layers දෙකකට වෙන්න වෙනවා මේක. ඉතින් මේ විදිහට වෙන්න වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ layer 2 එකේ Anthony Boyd logo එක අයින් කරගන්න. ඉතින් ඒකට ගන්න තියෙන ඔයාලට මේ brush tool එක click කරාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන උඩ alt key එක press කරන්න. ඉතින් මේ විදිහට click කරාට පස්සේ ඔයාලට තියෙන්නේ Anthony Boyd logo එක ගාවට ගිහිල්ලා cursor එක මෙන්න මේ විදිහට ඇදගෙන යන විතරයි. මේක නිකම්ම delete වෙලා යනවා. මේක මේ Anthony Boyd logo එක. ඉතින් මම මෙන්න මේ විදිහට මේක delete කරනවා. ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එක බලාගෙන step by step follow කරන්න. logo එක අයින් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් control S press කරලා මේක save කරගන්න. ඉතින් save කරගත්තට පස්සේ ඔයාලට පේන ඉතින් red color එකකින් විතරක් මෙන්න මේ විදිහට can එක save වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන ආයෙමත් layer 2 එකට ගිහිල්ලා ඔයා කැමති design එකක් එහෙමත් නැත්නම් logo එකක් මම නම් මේක Google එකෙන් download කරගත්ත වෙනම image එකක් මම මෙතනට add කරගන්නවා. ඉතින් ඔයාලට ඒක copy paste කරන්නත් පුළුවන් නැත්නම් drag and drop කරන්නත් පුළුවන්. මම මෙන්න මේ විදිහට මගේ image එක ගන්නවා. පල්ලෙහා description box එකේ මම ඔයගලන්ට links දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් ඒවා ගිහිල්ලා links වලින් ගිහිල්ලා මෙන්න මේ විදිහට images download කරගන්න. ඉතින් මේ විදිහට මම ගත්තට පස්සේ image එක මම මේ කැමති විදිහකට මම මේක adjust කරගන්නවා. හරි ඉතින් මම මේකත් control S ගහලා මෙන්න මේ විදිහට මේක save කරගන්නවා. ඉතින් save කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ interface එක තමයි ඊට පස්සේ open වෙන්නේ. මම යනවා layer 1 එකට. ඉතින් ඔයාලට පේනවා ඉතින් ලස්සනට මෙන්න මේ විදිහට soda can එකට අපි දාපු image එක 3D විදිහට add වෙලා තිනවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙනවා කැමති logo එකක් එහෙම නැත්නම් text එකක් design එකක් ඔයාලට මේකට add කරගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කරන්නේ මම මෙන්න මේ විදිහට මගේ channel එකේ logo එක මම මෙතනට drag and drop කරනවා. ඉතින් ඔයාලා මම කලින් කිව්වා වගේ අර copy paste කරන්නත් පුළුවන් නැත්නම් open ගිහිල්ලා location එක හොයාගෙන මෙතනට අරගන්න පුළුවන්. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මේකත් මම කැමති විදිහකට adjust කරගත්තට පස්සේ control S press කරලා මම මේකත් save කරගන්නවා. හරි ඉතින් මම save කරගත්තට පස්සේ මම වෙනම image එකක් මෙතනට ඒ වගේම text එකක් add කරගන්නවා. ඉතින් මම මේ විදිහට open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට image එකක් ගන්නවා. ඉතින් මම මේකත් මේ විදිහට adjust කරලා save කරගන්නවා. ඒ වගේම මේක save කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකට ඔයාලට ගැලපෙන text එකක් ඒ වගේම font එකක් තෝරගෙන මේකේ words වල size එක තෝරගෙන ඔයාලට ඒකට කැමති text එකක් මෙතන ගහලා මම මෙතන ගහනවා මගේ YouTube channel එකේ නම. ඉතින් මෙන්න මේ විදිහට ගහලා වුණාට පස්සේ ඔයාලට පුළුවන් control S ආයෙමත් ගහලා මේක save කරගන්න.
හරි ඉතින් ඔයා මේක ආයෙ එඩිට් කරන්න ඉන්නවනම් ඔයාට පුළුවන් නිකම්ම සේව් කරගන්න. ඒ ඔයාට නැත්නම් ඉමේජ් එකක් විදිහට සේව් කරගන්න ඕන නම් සේව් කොපි කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා මෙතන ෆයිල් නේම් එක දීලා ඉතින් මම මේ විදිහට මගේ channel එකේ නේම් එක මෙතනට දෙනවා. ඊට පස්සේ ඔයාට පේනවා save as type කියන ඔප්ෂන් එකක් තියෙනවා පල්ලෙහා. ඉතින් ඔයාට ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා මෙතන සේව් කරගන්න ඕන jpeg කියන ෆයිල් එක ඔප්ෂන් එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා save ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඉතින් මෙතන ෆයිල් size එක තෝරගන්න එනවා quality එක. හරි ඊට පස්සේ මම මෙන්න මේ විදිහට save දීලා මේක close කරගන්නවා. ඉතින් අද අපි මේ වීඩියෝ එක කතා කරේ කොහොමද මෙන්න මේ වගේ ලස්සනට මොකප් එකක් ඩිසයින් කරගන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලනවා නම් ඔයා අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා හැපතේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙමත් ඉක්මනටම හමු වෙමු.